අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ 2D ගේම් එකකට 2D විදිහට පාටිකල් සිස්ටම් එකක් හදාගන්නේ කොහොමද කියලා. අපි බලමු හදාගන්නේ කොහොමද කියලා. මුලින්ම හයිරාකි එකේ රයිට් ක්ලික් කරලා එෆෙක්ට් වලට ගිහලා පාටිකල් සිස්ටම් එකක් ගන්න. ඊට පස්සේ මම ඒක රීනේම් කරගන්නවා. ෆයිල් එකක් තමයි හදන්නේ. ඊට පස්සේ ඒක මම රීසෙට් කරගන්නවා ඒකේ වැලියුස් ටික. ඊට පස්සේ මෙතනින් රෙන්ඩර් එකට ගිහිල්ලා දැන් පාටිකල් එමිට් වුණාට පේන්නේ නැහනේ. අපිට පේන්නේ නැති පාටිකල් ටික පේන විදිහට හදාගන්න පුළුවන් මේ sorting layers වල layers මාරු කරලා මම දැන් foreground layer එකට දාගන්නවා. දාගෙන ඊට පස්සේ මෙතන පාටිකල් මෙතන ඍණානුව තියාගන්න ඕනේ. එතකොට තමයි පාටිකල් ටික උඩට ජෙනරේට් වෙන්නේ. පාටිකල් ටික මෙතන තියෙන මම මේ පාටිකල් ටික මූව් කරගන්නවා මම සෙටප් කරලා තියෙන තැනට. මෙතනින් පේනවා දැන් ඔයගොල්ලන්ට පාටිකල් ටික. මෙතන sorting layers ඔයගොල්ලන්ට වෙනස් කරලා පෙන්නන්න පාටිකල්ස් පේනවද උඩට යනවද පල්ලෙහාට යනවද කියලා බලා ගන්න. මෙතන ඩිෆෝල්ට් දාපුවම කිසි වෙනසක් නැහැ. බෑග්ග්‍රවුන්ඩ් එකට දාපුවම අපිට බලන්න පුළුවන් මේ පාටිකල් දැන් ජෙනරේට් වෙන්නේ මේ ඔබ්ජෙක්ට් එකට පිටිපස්සේ. ෆෝග්‍රවුන්ඩ් දාපුවම ඔබ්ජෙක්ට් එකට ඉස්සරහින් තමයි පාටිකල් ටික ජෙනරේට් වෙන්නේ. ඒත් මේ ප්ලේයට පිටිපස්සෙන් තමයි ජෙනරේට් වෙන්නේ. ඒක වෙනස් කරන්න පුළුවන් මේ ප්ලේයර් ෆෝග්‍රවුන්ඩ් එකේ හිටියට ප්ලේයර්ගේ ඕඩින් ලේයර් එක තියෙන්නේ ගොඩක් උඩ වැලියු එක. ඒකේ හින්දා මම 5කට වගේ දීලා බලන්නම්. ඔව් 5කට දීපුවම පාටිකල් ටික උඩින් ජෙනරේට් වෙනවා. එහෙම අවශ්‍ය නැති හින්දා මම තිබ්බ විදිහට බිඳුව තියාගන්නවා. මේ sorting layers ඔයගොල්ලොන්ගේ sorting layers කියන දන්නේ නැත්නම් sorting layers අපිට හදාගන්න පුළුවන්. අපි ගේම් එක හදද්දී මේ වගේ ඔබ්ජෙක්ට් එකක් ගත්තාම ඔබ්ජෙක්ට් ස්ප්‍රයිට් වල තියෙනවා sorting layers කියලා එකක්. මෙතනින් අපිට පුළුවන් මේ sorting layers add කරන්න. මේ තියෙන මම add කරපු ටික. තව මෙතනින් අපිට ඕන නමක් දීලා add කරගන්න පුළුවන්. මෙතනින් remove කරන්නත් පුළුවන්. ඊට පස්සේ මම ආයේ particle system එකට යනවා. ගිහිල්ලා ඒකේ size එක start size එක වෙනස් කරනවා 5කට විතර. වෙනස් කරලා මෙතන තව පොඩි වැඩක් කරනවා. මේක 2D එකක් ඉඳලා මෙතන render mode එක වෙනස් කරනවා vertical billboard වලට. එතකොට 2D විදිහටම තමයි ජෙනරේට් වෙන්නේ. මෙතනත් මේක 3කට දෙන්න. max particle size එක 3කට දුන්නා. ඊළඟ මෙතන start lifetime එක random between two constants දීලා ඉවරලා 1 2යි 3ට දානවා. ඊළඟ මෙතන size එක පොඩ්ඩක් තව වැඩි කරගන්න 7කට වගේ දෙන්න. ඊට පස්සේ start speed එකත් වෙනස් කරනවා. එකක් දෙනවා 2යි 3යි. ස්ප්‍රෙඩ් වෙලා වැඩි වගේ හින්දා මෙතනින් අපිට ෂේප් එකේ ඇන්ගල් එකට පඩු කරන්න පුළුවන් 10කට වගේ. දීලා රේඩියස් එකක් දෙන්න ඕනේ 2කට වගේ දෙන්න.
දැන් ලයිෆ් ටයිම් එක අපි 5යි 3යි කියලා. ඊට පස්සේ මෙතනින් ආයෙ ඔයගොල්ලන්ට පුළුවන් ISO ලයිෆ් ටයිම් එකෙන් මේකේ කර්ව් එක වෙනස් කරලා හදා ගන්න. එක කර්ව්ස් දීලා බලන්න ඔයගොල්ලන්ට ගැලපෙන්නේ මේක යටින් නම් දුමක් උඩට එන විදිහට තියෙන්නේ. මේක නෙමෙයි මේක දුන්නා නම් සාමාන්‍ය ෂේප්. ඊට පස්සේ ඒක හරි කලර් ලයිෆ් ටයිම් එක මම චේන්ජ් කරනවා. එතනින් කලර්ස් ප්‍රීසෙට් එකක් හදාගෙන මුලින්ම දෙනවා මම රතු පාට. ඊට පස්සේ මේ හරිය ආය කලර් එකක් ඇඩ් කරනවා තැඹිලි පාට. එතනින් ආය කෙරෝලෙන් කහ පාට දෙනවා. ඔයගොල්ලන්ට මේකේ ඔපාසිටි එක ඇල්ෆා වැලියු එක අඩු කරන්න පුළුවන්. මේ උඩ ක්ලික් කරලා සාමාන්‍ය මට්ටමකට අඩු කරන්න පුළුවන්. ගොඩක්ම අඩු කරන්නත් එපා. ආයෙ මෙතනිනුත් ඇල්ෆා වැලියු එක චේන්ජ් කරන්න පුළුවන් මේ ස්ටාර්ට් කලර් එකකින්. මෙතනින් ඇල්ෆා වැලියු එක අඩු කරා නම් ඒත් අඩු වෙනවා. නැති වෙලාම ගියා ඇල්ෆා බිඳු වුණාම මුකුත් නැහැ. මෙතනින් චේන්ජ් කරන්න. ඔයගොල්ලන්ට මේ ගින්දර ස්පීඩ් එක වැඩි කරගන්න ඕන නම් මෙතන සිමුලේෂන් ස්පීඩ් එක අපිට වෙනස් කරන්න පුළුවන්. 3කට වගේ දෙන්න පුළුවන්. ඒක ඔයගොල්ලන්ට ගැලපෙන විදිහට වැලියුස් දීලා හදාගන්න. ඊට පස්සේ මේකට මම මේක view එකේ පේන්නේ ගොඩක් ලොකුවට හින්දා මේක ස්කේල් එක පොඩ්ඩක් අඩු කරගන්නවා. .5කට වගේ වෙනවා. තවත් ඕන ඔයගොල්ලන්ට සයිස් එක වෙනස් කරගන්න පුළුවන්. මේ වැලියුස් ඇඩ්ජස්ට් කරලා ඕන සයිස් එකට හදාගන්න පුළුවන්. 2D එකකට හදන්නේ මේ මෙතනදී vertical billboard දෙන එකෙන් තමයි 2D සයිඩ් එකට particle generate වෙන්නේ. ඊට පස්සේ අපිට තව වෙනස් කරන්න පුළුවන්. මම මේකට ස්මෝක් එකක් දෙන්න පුළුවන්. මම මේක control D දීලා duplicate කරලා ඒක වෙනස් කරගන්නවා ස්මෝක් කියලා. ස්මෝක් එක මම drag කරලා දානවා මේකට. ඊට පස්සේ ඒකේ මම වෙනස් කරන size of lifetime එක අනිත් පැත්තට දීලා ඒකේ color of lifetime එකත් වෙනස් කරනවා. ඒක මම දෙනවා කලින් හදාගත්තු preset තියෙනවා. ඒ වුණාට මම ඔයගොල්ලන්ට පෙන්නන්නම් හදන විදිහ. මෙතනින් මම දෙනවා සුදු පාට. මෙතනත් සුදු පාට. දීලා මෙතන alpha value එක අඩු කරනවා. alpha value එක අඩු කරලා එතනින් අපිට color එක gray වලට මාරු ගන්නත් පුළුවන්. මෙතනින් start color එක gray වලට දුන්නා නම් ඒත් හරි. gray ඕන ප්‍රමාණයට තියාගන්න. මෙතන smoke එක ටිකක් මම උඩට ඉස්සනවා. smoke එකේ speed එක ටිකක් අඩු කරනවා 2කට විතර. මෙතන කර්ව් එක චූට්ටක් වෙනස් කරගන්න.
හරි මේ ටියුටෝරියල් එකේ 2D එකකට හදාගන්න විදිහ කියලා දුන්නා. මගේ කලින් ටියුටෝරියල් එකේ තියෙන්නේ 3D වලට ෆයිල් එකක් හදාගන්න විදිය. ඉස්සරහට මම ඔයගොල්ලන්ට අරන් එන්නම් කොහොමද 2D ටෙක්ස්ට් එකක් දාලා හදාගන්නේ කියලා. තව VFX පාටිකල් සිස්ටම් වලින් කරන වැඩ. මේ වීඩියෝ එකට ඔයගොල්ලෝ කැමති නම් ලයික් කරලා ෂෙයා කරලා සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. එහෙනම් මම අදට මේ වීඩියෝ එක නතර කරනවා.